හායි, මම මුදිත් පලියක්කාර. මං මගේ හයර් ස්ටඩීස් වලට මෝල්ටා කියන කන්ට්‍රි එක චූස් කරේ. මම සර්ච් කර කර ඉන්නකොට මට හම්බුණා AI Holdings එකේ ඕපන් ඩේ එක. සෝ මං ඕපන් ඩේ එකට ඇවිල්ලා තමයි මගේ ප්‍රොසෙස් එක ස්ටාර්ට් කරේ. එයාලා ඇඩ්මිෂන් එකේ ඉඳලා වීසා ග්‍රාන්ට් වෙනකම් මට හොඳට උදව් කරා ප්‍රොසෙස් එක සක්සස් කරගන්න. And I want to specially thank Mr. Nisal Abeysekara. So එයා තමයි මට ගොඩක් මේ උදව් කරේ මේ වීසා ග්‍රාන්ට් වෙනකන් ප්‍රොසෙස් එක සක්සස් කරගන්න. සෝ මං අන්තිමට ඔයාලට කියන්නේ මේ ඔයාලගේ හයර් ස්ටඩීස් ෆියුචර් ඩ්‍රීම් එක සක්සස් කරගන්න ඕන නම් AIA Holdings එක හරහා කරගන්න, because I highly recommend it.